තියෙන්නේ මේ මෙතන කැමරා එක තියෙනවා. ඔය ලිස්ට් එක සවි කරලා තිබුණොත් අපිට අඳුර ගන්න බෑ. අමාරුයි. ඒ නිසා මේ වගේ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මේකේ කැමරා එක උතර තියෙනවා. ඒ මේ වගේ දේවල් අපේ කාමරයක තියෙන්න පුළුවන් සවි කරලා. ඒතකොට මේක බාත්රූම් එක වගේ තියෙන්න පුළුවන් මේ සබන් ගන්ධෝනියක්. ඒකේ මෙතන කැමරා එක තියෙනවා. ඒ වගේ දේවල් අපි බාත්රූම් එකේ කරනකොට තාම සැලකිලිමත් වෙන්න ඕන කියන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් ඕවා බහුලව තියෙනවා. මේකත් මවුන්ට් කරලා තියෙනවා. මෙතන කැමරා එක තියෙනවා. සමහරවිට මේකේ මෙතන කැමරා එක තියෙනවා. ඒක පේන්නේ මේක බටන් කැමරා එක. මේ බටන් එක බටන් එක ඇතුලෙන් ඇඟ ඇතුලෙන් දැම්මට පස්සේ ෂර්ට් එක ඇතුලේ මැද තියෙන බටන් එක මෙතන කැමරා එක. මේ කීටා කියන මේක කැමරා එක තියෙනවා. ඔව්. ඊළඟට මේක ලයිට් එක මේ කැමරා එක තියෙනවා. ලයිට් එක. මේ ස්මෝක් ඩිටෙක්ටර් එක. මේකේ මෙතන කැමරා එක තියෙනවා. ini meter kamera itu, no? Lagi, no? Wah. Oke, Mas. Ini kamera kan. Ini kan